කුරුල්ලෝකයේ නිර්මාණශීලීම කුඩු තනන්නවන වඩු කුරුල්ලා වීලි කලාපයේ මෙන්ම තෙත් කලාපයේ දැකිය හැකි සතෙකි. කුඩා පක්ෂිකණු වඩු කුරුල්ලා තම කුඩු තැනීමට යොදා ගන්නා ශාකයේ ඉහළින් මධ්‍යස්ථ හා පහළින් ලෙස තම කුඩු නිර්මාණය කරයි. මෙසේ කුඩු ඉදිකිරීම මත ග්‍රේමි ජනතාව වර්ෂාව ලැබීමේ වෙනස්කම් හඳුනාගෙන ඇත. බොහෝ දුරට වඩු කුරුල්ලා ගසේ ඉහළ අතුවල තම කුඩුව තනයි නම් මෙම වර්ෂාව වැඩියෙන් ලැබෙන බවත්, ගසේ මධ්‍ය කොටසේ කුඩු තනයි නම් වර්ෂාව මඳ වශයෙන් ලැබෙන බවත්, තම කුඩු ගසේ පහළින් සාදා නම් වර්ෂාව අඩුවන බවත්, නියම් කාලයක් උදාවන බවත් ග්‍රේමි ජනතාව තම අධ්‍යයනයේ හඳුනාගෙන ඇත. ඒ අනුව ඒ කාලවල ගොවිතැන්කඩු සංවිධානය කරගෙන ඇත. මෙහිදී අප වැඩි වශයෙන් වඩු කුරුල්ලාගේ කුඩු තැනීමේ හැකියාවට පමණක් අවධානය යොමු කළද ඌ තුළ පවතින පරිසර සංවේදී ගති ලක්ෂණ මේ තුළින් හඳුනාගත හැකිය. මෙවන් සත්ත්ව ලෝකයේ විශිෂ්ටයෙන් රැක ගැනීමට කටයුතු කිරීම අප සතු පරම යුතුකමකි. ඔබ සතුට ස්තුතියි.